තෙරුවන් සරණයි. පින්වත්නි, අපගේ භාග්‍යවතුන් වහන්සේ බුදු වීමට පෙර බෝසත් අවදියේදී සුජාතා සිටුදිනය විසින් කිරිපිඩු පූජා කරපු ස්ථානයයි ඔබ මේ දකින්නේ. සුජාතා සිටුදිනය විසින් ප්‍රණීත කිරිපිඩු වේලක් සකස් කරලා අපගේ බෝසතාණන් වහන්සේට පූජා කරපු ස්ථානයයි මේ. මේ ස්ථානට නුදුරින් නේරංජනා නදියත් පිහිටා තිබෙනවා. ඒ වගේම මේ ස්ථානය පිහිටා තිබෙන්නේ සේනානී නියම්ගම කියන, දඹදිව සේනානී නියම්ගම කියන ගමෙහි තමයි මේ ස්ථානය පිහිටා තිබෙන්නේ. ඒ වගේම ඔබ මේ දකින්නේ අපගේ සුජාතා සිටු දිනිය වාසය කරන්නට යෙදුණු ඒ සිටු මාලිගාවයි.